අද මම ඔයාලට පෙන්වන්න යන්නේ ඔඩියෝ ප්‍රොඩක්ෂන් කරන අයට නැතුවම බැරි භාණ්ඩයක් ගැන. ඒ තමයි Zoom brand එකේ එන H6 Studio Handy Recorder එක. ඉතින් ගොඩක් අයට වීඩියෝ එකේ ක්වොලිටි එක තිබ්බට ඔඩියෝ එකේ ක්වොලිටි එක නැති වුණාම මුළු වීඩියෝ එකම එපා වෙලා යනවා. ඉතින් අන්න ඒ ප්‍රශ්නෙට හොඳම සොලියුෂන් එක තමයි අද මගේ අතේ තියෙන්නේ. දැන් මේ වීඩියෝ එක බලන ඕනම කෙනෙක්ට එන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි ඇයි මේක මෙච්චර විශේෂ සහ මොනවටද මේක වැඩියෙන්ම යූස් කරන්නේ කියලා. ප්‍රධානම කතා කළොත් එහෙම මේ හැන්ඩි රෙකෝඩර් එක ස්ටුඩියෝ රෙකෝඩින් වලට බහුලව භාවිතා කරනවා. ඒ විතරක් නෙවෙයි, පොඩ්කාස්ට්, ඉන්ටර්විව් වගේ දේවල් වලටත් මේක යූස් කරනවා. ඒ වගේම මේ හැන්ඩි රෙකෝඩර් එකේ මයික් පෝට්ස් කිහිපයක්ම තියෙන නිසා එකපාර 4-5 දෙනෙක්ගේ වොයිසස් වුණත් වෙන වෙනම රෙකෝඩ් කරගන්න පුළුවන්කමක් තියෙනවා. Music recordings, acoustic guitar, drums play කරන අයට වගේම සිං කරන අයට වුණත් හරිම පැහැදිලිව ක්ලීන් එකට ස්ටුඩියෝ එකේ ක්වොලිටි එකටම ලස්සනට රෙකෝඩින්ග්ස් කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, මේක ගොඩක් යූස් කරනවා ෆිල්ම් ඇන්ඩ් ඩ්‍රාමා ප්‍රොඩක්ෂන් කරන අය. තව වෙඩින්ග්ස්, ලයිව් ඉවෙන්ට් වගේ ඒ වගේදීත් ඔඩියෝ මික්සර් එකෙන් ඩිරෙක්ට් ඔඩියෝ ඉන්පුට් එකක් දීලා ඔඩියෝ රෙකෝඩින් කරගන්නත් පුළුවන්. ස්පෙෂල්ම දේ තමයි මේක උඩ තියෙන මයික්ස් දෙක ගලවලා වෙනස් කරන්න පුළුවන් වෙන එක. ඒ කියන්නේ මොඩියුලර් මයික් කැප්සූල් එකක් තමයි මේ තියෙන්නේ. 32 bit float recording තාක්ෂණයක් තියෙන නිසා මේකේ සවුන්ඩ් එක ඩිස්ටෝට් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයා හෙමින් කතා කළත්, හයියෙන් කතා කළත්, යටිගිරියෙන් කෑ ගැහුවත් ඔඩියෝ එක නූලටම බැලන්ස් කරගන්නවා. ඉතින් මේක යූස් කරන්න ලොකු සවුන්ඩ් ඉන්ජිනියරින් දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔයාලත් ඔඩියෝ ක්වොලිටි එක ගැන හිතනවා නම් ඔයාලට දැනට ගන්න පුළුවන් ඇෆෝඩබල් ප්‍රයිස් එකකට තියෙන හොඳම හැන්ඩි රෙකෝඩර් එක තමයි Zoom brand එකේ එන H6 Studio එක. H6 එක විතරක් නෙමෙයි, Zoom brand එකේ H series එකේ එන 4 and 1 recorders උත් අපි ළඟ තියෙනවා. මතක තියාගන්න මේ වගේ ඔරිජිනල් බ්‍රෑන්ඩඩ් අයිටම් එකක් ගන්නකොට වොරන්ට් එකක් තියෙන අලෙවියෙන් පසු සේවාව සපයන විශ්වාසවන්ත ආයතනයකින් මිලදී ගන්න. හැන්ඩි රෙකෝඩර්ස් විතරක් නෙවෙයි, ඔයාට අවශ්‍ය කරන ඕනෑම වර්ගයක කැමරාස්, ලෙන්සස්, GoPro, gimbals, flashes, lights, drones, mics වගේම මේ ඕනෑම දෙයක ඇක්සසරීස් නුගේගොඩ අපේ ඩිමන්ස් කැමරා ෂොප් එකට ආවොත් බයි කරන්න පුළුවන්. වැඩි විස්තර දැනගන්න පල්ලෙහා දුරකථන අංක වලට කතා කරන්න වගේම තවත් අලුත් අයිටම් එකක් අරගෙන ලබන සතියේ එනකන් ඩිමන්ස් කැමරා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා ෆලෝ කරලා එකතු වෙලා ඉන්න.